my dear friends. ඔන්න පුතාලට passive voice කිව්වම ටිකක් අපහසුයි කියලා වගේ දැනෙනවා ඇති. passive voice ටිකක් අමාරුයි කියලා කියන අය ළමයි වැඩි පිරිසක් කියන අමාරුයි කියලා. ඒ නිසා passive voice ගැන තමයි අද දවසේ කතා කරන්නේ. ඒ නිසා passive voice හොඳට අහගෙන මේ වැඩේ අල්ලගන්න. ඉතින් අද දවසෙත් ඔයාලා ඔක්කොමලා මගේ channel එකට එකතු කරගෙන එනවා. ඉතින් channel එකට එන නිසා ඔබ හැම කෙනෙක්ම ඉතා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපිත් එක්ක ඉන්න, අපිත් එක්ක රැඳිලා ඉන්න නම් ඔබ අපිව subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. හොඳයි. මේ අලුත් පාඩම. So everybody can understand very well. This is the passive voice. Passive voice not difficult. It is very easy. Then you are able to understand very well and keep in your mind thoroughly. Then you are able to apply your speaking, apply your essays, apply your lessons. ඔන්න මම ඔයාලට සරලම ක්‍රමයකින් active voice කියලා දෙන්න යන්නේ. පුතාලට පුළුවන් මේක අල්ලගෙන මරුවට වැඩේ අල්ලගන්න. අපි බලමු කොහොමද වෙන්නේ කියලා. Right, okay, let's go to our session. Let's go to our lesson. Okay, come here darling, come on. අපි active voice කියවම පුතාලට මම එක දෙයක් කියන්න. ඔයා මතක තියාගන්න ඕනේ වචන දෙකක් තියෙනවා. මේ වචන දෙක මතක තියාගත්තා නම් වැඩේ හරි. මම ඔයාලට වචන දෙක කියලා දෙන්න. ඔයාලා මතක තියාගන්න what කියන වචනයයි whom කියන වචනයයි. What and whom. What and whom. පුතේ what කියන්නේ මොකක්ද? What කියන්නේ මොකක්ද? Oh. What කියන්නේ මොකක්ද? Whom කියන්නේ කාවද? Whom කියන්නේ කාවද? What and whom. මේ ප්‍රශ්න දෙක වාක්‍ය හම්බුන ගමන් active voice වාක්‍ය හම්බුන ගමන් මනසින් තමයි අහන්නේ. උත්තරය ලැබෙන්න ඕනේ කන්නේ. මම උදාහරණයක් පෙන්නනවා. This is the simple present tense sentence. She drinks milk. A kitty boy. She drinks milk. A kitty boy. She drinks milk. This is the simple sentence. Simple present tense. She drinks milk. A kitty boy. උදා මෙන්න මේ drinks කියන ක්‍රියාපදයක අපිට කියවලා ඔයා ප්‍රශ්නේ නගන්න what කියලා. drinks මොනවා? what මොනවද? කිරි. අන්න කිරි හම්බුණා. කිරි ගැන මුලින් කියන්නේ. milk. Then කිරි කියන එක ගණන් කරන්න පුළුවන්ද කියලා බලනවා. We can't count. It is uncountable now. ඒක ගණන් කරන්න බැරි නාම පදයක්. ඒ නිසා පුතා නාම පදය ගණන් කරන්න බැරි නම් ඒකට is දාන්න. milk is කියලා ලියනවා. ලියලා මෙන්න මේ ක්‍රියාපදයෙන් අපි ප්‍රශ්න අහපු ක්‍රියාපදේ ඔයා කල්පනා කරලා බලන්න මේකේ past participle ක්‍රියාව. දැන් පුතාලට අනේ අපි past participle දාන්නේ හරිනේ කියලා. ඒක ලේසි. අනේ පොතක් ගත්තම past participle verb කියන්නේ ක්‍රියාවේ අවසන් අවස්ථාව පෙළට ගහලා තියෙනවා. ඔය පොතේ පෙළ පොතේ තියෙනවා ටෙක්ස්ට් බුක් එකේ අවසාන පිටුවේ තියෙනවා. ඔක්කොම ටික පාඩම් කරගත්තා නම් සිම්පල් වැඩක්. කම්මැලියන්ට බෑ. කම්මැලි නැතුව වැඩේට එන්න. හරි. ඉතින් මේ drink කියන එකේ past participle drink, drank, drunk. ඔන්න අපි දැනගෙන ඉන්නේ drunk කියන එක. eat, ate, eaten. ඔන්න අපි eaten කියන එක දැනගෙන ඉන්න ඕනේ. take, took, taken. අන්න taken දැනගෙන ඉන්න ඕනේ. keep, kept, kept කියන එක දැනගෙන ඉන්න ඕනේ. grow, grew, grown. ඒ වගේ ඒවා දැනගෙන ඉන්න ඕනේ. හැබැයි සමහර ed වලින් ඒවා නම් තවත් ලේසි. cook කිව්වොත් cooked. jump කිව්වොත් jumped. open කිව්වොත් opened. ඒවා ලේසි. ඒවා past participle ක්‍රියා. ඒවට කියන අතීත කෘදාන්තය කියලා. ක්‍රියාපදයේ අවසන් අවස්ථාව. මේක තමයි අපි දැනගෙන ඉන්න ඕනේ. මේක දන්නවා නම් passive voice එක හරිම සරලයි. simple way. බලමු කොහොමද කියලා. milk is drink කියන එකේ past participle drunk. ඔන්න ලියුවා. milk is drunk කියන්නේ කිරි බොනවා. milk is drunk කියන්නේ කිරි බොනවා. ලේසි. දැන් කිරි තේ හදනවා කිව්වනම් tea is made. තේ හදනවා. tea is made. බත් වෙනවා කිව්වනම් rice is cooked. බත් වෙනවා. rice is cooked. ඔයා කියනවා ලියුම් ලියනවා නම් letters are written. letters are written. හරි ලේසි. ඔයා කියනවා ඉංග්‍රීසි කතා කරනවා English is spoken. English is spoken. English is spoken. සින්දු ගායනා කරනවා songs are sung. songs are sung. songs are sung. සින්දු ගායනා. චිත්‍ර අඳිනවා drawings are drawn. drive, draw, drew, drawn කියලා එන්නේ නේද? drawings are drawn. නැත්නම් pictures are drawn. yeah. පොත් කියවනවා books are read. දැන් ඔයාට ඔය වගේ කතා කරන ගමන් ඔයාට කියන්න පුළුවන් නේ. ඔයා ලියන රචනාවක් ලියනකොට මේ වෙලාවට කියන්න පුළුවන්.
ඔයාට කියන්න පුළුවන් වේදිකාවේ ගී ගයනවා. ඒතර කියනවා songs are sung on the stage. Songs are sung on the stage. Milk is drunk කිරි බොනවා. ඔයා කියන උදේට කිරි බොනවා, මම කිරි බොනවා, අපි කිරි බොනවා කියන්නේ නැතුව නිකන් කියන උදේට කිරි බොනවා. එනවා කියනවා milk is drunk in the morning. හැන්දෑවට තේ බොනවා, tea is drunk in the evening. රැට බත් කරනවා, rice is eaten at night. සරල ක්‍රමයක්. හරිම ලේසි ක්‍රමයක්. සරල ක්‍රමයක්. මේ බලන්න milk is drunk. කිරි බොනවා. කවුරු විසින්ද බොන්නේ? By her. ඇය විසින් කිරි බොනු ලැබේ. ඇය විසින් කිරි බොනු. අපි සාමාන්‍යයෙන් ඇය විසින් කිරි බොනු ලැබේ. තාත්තා විසින් පත්තරේ කියවනු ලැබේ. අම්මා විසින් බත් වෙනු ලැබේ. මෙහෙම කියනවා අඩුයි. හැබැයි අපි කතා කරන ක්‍රමය තමයි අර මම කලින් කියලා දෙන්නේ. ගොඩක් වෙලාවට අපි ලියන්නේ කියන්නේ එහෙමයි. ඒ නිසා ඒ ක්‍රමය තමයි අපි ඉගෙන ගන්න ඕනේ. මම තවත් වාක්‍යයක් කියලා දෙන්නම්. This is second example sentence. මේ බලන්න පුතේ මම ලියනවා they meet me. ඕම් මා මුණ ගැසෙනවා. ඔන්න බෑ බහුවචන කට්ටු කෙනෙක් කතා කරන්නේ. ඉස්සෙල්ලා ඒක වචන එකක් කතා කළේ drinks දාලා she drinks milk. then they meet me. ඕම් මා මුණ ගැසෙනවා. ඕම් මා මුණ ගැසෙනවා. දැන් පුතා මෙතෙන් එනවා. meet කියන දේ එනවා. ඉස්සෙල්ලා අපි what කියලා ප්‍රශ්න කළේ. දැන් අපි what කියවට උත්තරයක් එන්නේ. what meet මුණ ගැහෙනවා. what මොකද්ද? උත්තරයක් නැහැ. ඒ නිසා පුතා අහනවා what කියන එකට පස්සේ ඔයා දැන් අහන්න whom කියන පදේ. ඒකට උත්තරේ නැහැ ලොකුනොත් අඩියෙන් අහනවා. meet මුණ ගැහෙනවා. whom කාවද? අන්න උත්තරේ එනවා me. me කියන්නේ අග ඉන්න me මුල ඉන්නේ අය කියලා. මුල හිටපු she අග හිටියේ her කියලා. එනිසා අයිට දාන්නේ am the is the are the කියලා බලනවා. මෙයා ගණන් කරන්න බැරි ගණන් කරන්න පුළුවන් අයිගේ උපකාරක පදේ am. ඒ නිසා අපි am දානවා. I am past participle එක meet ගදානවා. මොකද්ද? met. එහෙනම් I am met කියන්නේ මම මුණ ගැහෙනවා නෙමෙයි මාව මුණ ගැහෙනවා. I am met මාව හම්බෙනවා. I am met මාව හම්බෙනවා. මාව මුණ ගැසෙනවා. I am met. දැන් ඔයා කිව්වොත් එහෙම I am call කියලා මට call කරනවා. I am call at night රැට මට call කරනවා. I am met in the evening හවසට මා මුණ ගැහෙනවා. කවුද දන්නේ? හම්බෙන එක මුණ ගැහෙන එක නෑ. හැන්දෑවට මා මුණ ගැහෙනවා. ඔයා කියනවා I am advised මට ආවාද කරනවා. I am advised by parents දෙමව්පියෝ මට ආවාද කරනවා. I am advised. I am cheated මාව රවට්ටනවා. I am cheated by my friends මගේ යාළුවෝ මාව රවට්ටනවා. I am cheated. then I am keyword. එතකොට බලන්න I am met මාව මුණ ගැසෙනවා. කවුරු විසින්ද? by they කියන එක නාගේ ඉන්නේ them කියලා. දැන් වාක්‍යාව I am met by them කියන්නේ ඕන් විසින් මාව මුණ ගැසෙනු ලැබේ. සරල ක්‍රමයක්. පොඩිම පොඩි සරල ක්‍රමයක්, ලේසි ක්‍රමයක්. I am met by them. දැන් පුතාලට තේරෙනවා ඇති වාක්‍ය දෙකක් මම පැසිව් වොයිස් වලින් කියලා දුන්නා. තවත් පැසිව් වොයිස් වාක්‍ය දෙකක් කියලා දීලා අපි පාඩම අවසන් කරනවා. පුතාලට පුළුවන් තවත් දෙකක් බොහොම සරල ඉගෙන ගන්න. මම කියනවා තව එකක්. right okay ඔන්න බලන්න ක්‍රමය right මම ලියනවා දැන් ලියනවා ආයෙත් he කියලා ලියනවා he sings songs ඔහු ගී ගයයි he sings songs ඔහු ගී ගයයි ඔන්න මම ලියලා දෙනවා he sings songs ඔහු ගී ගයයි දැන් පුතා බලන්න he sings songs on මෙතන ආවා අපි passive වාක්‍යයක් හම්බුන ගමන් just as we make the passive voice sentence we should read to since එකට කියවනවා ක්‍රියාවට දැන් since ගේ ප්‍රශ්නය අහනවා what මොකද්ද අන්න උත්තරය හම්බ වෙනවා songs කියලා songs මුලින් ලියන්න songs දැන් බලනවා මෙයා ඒක වචනද බහුව වචනද කියලා songs කියන්නේ කට්ටිය ගොඩක් සින්දු ගොඩක් ඒ නිසා is නෙමෙයි දාන්නේ are songs are කියලා දාලා since ගේ past participle එක ලියනවා sun දැන් මොන්න හැදිලා තියෙනවා songs are sung කියන්නේ ගී ගයනු ලැබේ අන්න එතන songs are sung ගී ගයනු ලැබේ කවුරු විසින්ද කියලා මම දැන්නේ නැහැ songs are sung ඔහු විසින් කිව්වනම් by him ඔහු විසින් ගී ගයනු ලැබේ
අන්න දැන් ආවා songs are sung by him. ඔහු විසින් ගී ගයනු ලැබේ. දැන් උදාහරණ වෙනවා songs are sung by him. ඔහු විසින් ගී ගයනු ලැබේ. මුල හිටපු හි අගට දානවා him කියලා. ඒ නිසා songs are sung by him. songs are sung කියන්නේ ගී ගයනු ලැබේ. දැන් අපිට කියන්න පුළුවන් songs are sung on the stage. වේදිකාවේ ගී ගයනවා කියනු ලැබේ. අපි කියවේ විදිහට vegetables are grown. එළවලු වවනු ලැබේ. හරි ලේසි. රෙදි හොදනු ලැබේ කිව්වොත් එහෙම clothes are washed. රෙදි සෝදනු ලැබේ. clothes are washed in the river. ගඟේ රෙදි සෝදනු ලැබේ. ගඟේ රෙදි සෝදනු ලැබේ. බලන්නකෝ කියන හැටි අපි කියනවා එහෙමනම් අපි කියමු water is brought. වතුර ගෙනෙනු ලැබේ. water is brought from the well. ලිඳේ සිට වතුර ගෙනනු ලැබේ. ඔයගේ අපිට වෙනස් කරන්න පුළුවන්. විවිධ විදිහට කියනවා. cups and plates are washed. පිඟන් කෝප්ප සෝදනු ලැබේ. දැන් අපිට කියන cups and plates are washed by the servant. මේ කාර්යය විසින් පිඟන් කෝප්ප සෝදනු ලැබේ. මේ විදිහට කියන්න පුළුවන්. දැන් බලන්න. songs are sung by him. ඔහු විසින් ගී ගයනු ලැබේ. අපි තව එකයි. This is the last one. This is the last one. මං හිතනවා passive voice එක මේකෙන් නම් සුපිරියට වැටෙන්න ඇති කියලා හිතනවා. මේකෙන් පුළුවන් ඔබට passive voice ගැන තියෙන ප්‍රශ්නේ බය හැදගන්න. මේ බලන්න පුතේ තව එකක් ලියනවා. මම ලියනවා you cheat us. ඔන්න මම ලියලා තියෙනවා you cheat us. ඔයා අපි රවටනවා. you cheat us. ඔයා අපි රවටනවා. මේක present tense බහුවචන එක present tense වල වාක්‍ය ලියලා තිනවා you cheat us. ඔයා අපි රවටනවා. මෙතෙන් නිකන් එනවා cheat what මොකද්ද? උත්තරය නැහැ. රවටන මොකද්ද? නැහැ. whom කාවද? අන්න උත්තරය හම්බුණා. කාවද? අපි. us කියලා අද ඉන්නවා. ඒ නිසා මුලට කියනවා we කියලා. එහෙනම් we කියන එක කරා බහුවචනයි. ඒ නිසා කියලා දානවා. we are cheat කියලා නෙවෙයි දැන් අපි ලියන්න ඕනේ cheated. we are cheated කියන්නේ අපිව රවට්ටනවා. we are cheated. we are cheated by the government. රජය අපිව රවට්ටනවා. we are cheated. අපිව රවට්ටනවා. we are cheated by the friends. යාළුවෝ අපිව රවට්ටනවා. we are hated. අපිට වෛර කරනවා. we are hated. we are made cry. අපිව හඬවනවා. අපි තමයි කර්මයට බාධනය වෙන්නේ හැමලා. අපිව කර්මයට බාධනය වෙනවා. we are given. අපිට ලබා දෙනවා. we are distributed. අපිට බෙදා දෙනවා. we are given money. අපිට මුදල් ලබා දෙනවා. අපි තමයි මුදල් ලැබීමට ලක් වෙන්නේ. දෙන කෙනා නෑ. right. මේ බලන්න. we are cheated. අපිව රවට්ටනවා. කවුද? by you. ඔබ විසින් අපිව රවට්ටනවා. by you. ඉතින් අන්න simple ක්‍රමයක්, සරල ක්‍රමයක්. ඔන්න ඔයාලට passive voice ඊට පස්සේ වරදින්න බෑ. අනිත් වතාවේ past tense passive voice එක මම ඔබට කියලා දෙනවා. ඒ නිසා අපිත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් අපේ channel එකට අද ආදරෙන් ඔයා පිළිගත්තා. අපි එහෙනම් අවසන් කරන්න යන්නේ. තාලක් දවසක හම්බ වෙනවා අපි මේ වෙනින් පාඩමකින්. මාව subscribe කරලා නැත්නම් අපිට subscribe කරලා channel එකට උදව් වෙන්න. අපිත් එක්ක එකතු වෙන්න කියලා මතක් කරනවා. Now I am going to remain our session and see you the next session in future. Okay, bye. I remain. Thank you.